අපි කොච්චර ගුවත් වැඩන්නේ අපි මේක මේ සිලින්ඩරේ මේ පාට දැන ගන්න ඕනේ මේ කොහොමද මේ සිලින්ඩර් හඳුනා ගන්න කියලා නේ දැන් CO2 මං කිව්වට CO2 එක සමහර අය දන්නේ CO2 එක කොහොමද පාට කය දැන් වෙල්ඩර් කෙනෙක් වුණාම කවදාවත් මේ ප්‍රොෆෙෂනල් වෙල්ඩර් කෙනෙක් මේ සිලින්ඩරේ මේකද කියලා සැකෙන් බෑ හරියටම කියන්න ඕනේ මොකද්ද මේ සිලින්ඩර් කොහොමද හඳුනා ගන්න කියලා මිස් ගෑස් සිලින්ඩර් මං සමස්තයක් වශයෙන් කියන්නම් ඔහම සිලින්ඩර් ඔහම තියෙනවා මෙතන දෙන අපි ෆ්ලෝ මීටර් හයි කරන වැල් එක මෙතන ෆ්ලෝ මීටර් හයි කරනවා ගෑස් එක මෙහෙ එළියට ගන්න දැන් මෙන්න මේ නෙක් එක බෙල්ල නෙක් එක මෙන්න මේක මෙතන CO2 වල හොඳ CO2 සිලින්ඩර් නෙක් එක බෙල් මෙතන වාටිය සුදු පාටයි ඉතුරු මේ ටික තමයි කරගාව මෙතන කොලර් එකක් බෑන්ඩ් එකක් මෙහෙම කියලා දෙනවා ඉතුරු ටික මේ ඔක්කොම අනිත් මේ ඔක්කොම ටික කළු ඔන්න ජාත්‍යන්තර කලර් කෝඩ් එක හැබැයි ජපානයේ මේ ජර්මනියේ වෙනස් කලර් කෝඩ්ස් අනිත් ඔක්කොම සමානයි වගේ යන්නේ නේ ඇමරිකාවේ අනිත් රටවල හුඟක් යන්නේ අපි ලංකාවෙත් එහෙමයි දැන් ඔයගොල්ලෝ ඇස්ලිම් සිලින්ඩර් මොන පාටද රතු මොන වරද්ද ගත්තා රතු හා දුඹුරුත් නෙවෙයි දුඹුරු හයිඩ්‍රජන් නේ හා රතු නෙවෙයි ඒ වුණාට මෙරුන් මොකද අපි සිලින්ඩර් ගොඩකින් අපි සිලින්ඩර් තෝරගන්නවා වෙල්ඩර් කෙනෙක් කියලා මේ සිලින්ඩර් අරගෙන එක වෙන එකක් අරගෙන අපි එහෙම කරන්න බෑ වෙල්ඩර් කෙන අනිවාර්යයෙන්ම CO2 නම් මේක වෙනස් වෙන්නේ නැහැ සුදු බෙල්ලේ වාටිය සුදු මෙතන මේ ටික යට කළු ආගන් දින භාවිතා වෙනවනේ ආගන් මොකද්ද පාට ග්‍රේ නෙමෙයි ග්‍රේ කියලා සමහර නෑ එහෙම නෑ ආගන් තනි පාටක් නෙන්නේ ආගන් වල අපි ඉගෙන දැනගන්න ඕනේ දෙම දේවල් විශේෂයෙන් කොච්චර වැඩ කරත් නැහැ මේවා දැන්නත් දන්නේ නැත්නම් නේ අපි ඉගෙන ගන්න ඕනේ ඉස්සරහට මේ පාට මොකද්ද ආගන් වල කළු ඔක්සිජන් නේ ස්කයි බ්ලූ වලාකුලේ පාටම ආගන් වල පාට ස්කයි බ්ලූ අර වලාකුලේ පාට දෙන්නේ නිල්ම නෙමෙයි ස්කයි බ්ලූ එහෙම නැත්නම් එනවා ස්කයි බ්ලූ එහෙම නැත්නම් පීකොක් බ්ලූ මොනර පිහාට පාට තියෙන්නේ අර මොනරගේ පිහාට පීකොක් බ්ලූ කියන ඒ පාට ඉතින් මේ දෙක තමයි ස්කයි බ්ලූ නැත්නම් පීකොක් බ්ලූ තමයි එන්නේ ආගන් AR එතන මම අංගව මිස් කරනවා කියලා මිස් ගෑස් තියෙනවා දැන් මග් වෙල්ඩින් වලට මිස් කරන ඒවා සිලින්ඩර් පාට මොනවද දැන් සමහරවිට මම අංගව විශේෂ අවස්ථාවල විශේෂ වැඩවලදී ආගන් එක ඔක්සිජන් මිස් කරනවා ආගන් එක CO2 මිස් කරනවා ප්‍රසන්ට් යම්කි පර්සන්ටේජ් එකක් ඒක උදාහරණයක් තමයි ආගන් 75යි CO2 25 එන වෙලාවල් තියෙනවා. නැත්නම් ආගන් 80යි CO2 20යි. ඒ මිශ්‍ර කරන ගුණාංග වැඩි කරලා හොඳ වෙල්ඩින් පාර කර වටේ කෑලි විසි වෙනවා අවම කරලා හොඳ පෙන්ටර්සන් එකකට හොඳ නිමාවකට මිස් ගෑස් භාවිත කරනවා. ආගෝ සීල් කියලා කියනවා. එතකොට අන්නේ මිශ්‍රයක් වුණත් අපි මෙන්න මෙහෙම බැලුවොත් එහෙනම් අපි මේක බලනවා දැන් අපි මිශ්‍ර කරමු එහෙනම් ආගන් එක්ක CO2 කලර් කෝඩ් එක ආගන් එකත් මිශ්‍ර කරන ඉස්සලාම ඔක්සිජන්. මොන ආගන් මිශ්‍ර කරනවා ඔක්සිජන් එක 100ට සාමාන්‍ය මේක මිශ්‍ර කරන 5ක් වගේ ස්ටීල් වලට. අනිත් ඉතුරු තමයි මේ ආගන් හොඳ. එතකොට මේකේ පාට ආගන් පාට ඔයගොල්ලෝ දන්නවා නිල් බ්ලූ. එතකොට මෙන්න මෙතන වාටිය මෙතන ඔක්සිජන් වල පාට මොකද්ද? කළු. මේ ආගන් එක ඔක්සිජන් මිශ්‍ර සමහර අවස්ථවල ආගන් එක මිශ්‍ර කරනවා CO2 අර ඉස්සලා කිව්වා වගේ. එහෙමනම් ඒකෙත් එතකොට ආගන් වල සිලින්ඩර් පාට ආගන් එක මෙතන යට ටික හම් බැලුවොත් එහෙම යට මෙන්න මේ යට ටික ඇවිල්ලා බ්ලූ මෙන්න මේ බෙල්ලේ වාටිය ග්‍රීන් කොළ පාට ඉන්නේ. ඔන්න ඔය ටික මතක තියාගන්න හොඳේ. ආගන් CO2 එක මිශ්‍ර එතකොට සිලින්ඩර් මික්ස් කරපුවාද එහෙම නැත්නම් අපි ගෑස් මික්සර් එකේ මික්ස් කරලා ගන්න ඕනේ. එහෙමත් තියෙනවා මේ සාමාන්‍ය ලක්ෂ එකමාරක් වගේ නම් ගෑස් මික්සර් එකක්. දැන් ඔය වැඩ කරලා ඉවර වෙන ඔක්සිජන් තියෙන දැන් අපි ගෑස් කටින් වලදී හුඟක් සම්පූර්ණ කපන්න බෑනේ. නේ?
ගෑස් කට කරනවනේ කට්ටියම ගෑස් කටේ දැන් ඊට පස්සේ ප්‍රෙෂර් එකට දුන්නා අපි ගලවලා අයින් කරනවානේ ඒත් ඔක්සිජන් තියෙනවා ඒකනේ ඒතර ඒ ඔක්සිජන් අපිට ආගන් එක මිශ්‍ර කරලා මේ මග් වෙලින් වලට ගන්න පුළුවන් බොහොම පොඩ්ඩයි තියෙන 0.5 නේ තියෙනවනේ ඒතර ඒ ඉවතලන සිලින්ඩර් එක ගන්න පුළුවන් මිස් කරන්න කොහොමද අපිට අති මිස් කරන්න බෑ මේවා ආගන් එක ලේසියෙන් මිශ්‍ර වෙන්නේ නැහැ නේ මං කියනවා ආගන් මිශ්‍ර වෙන්නේ නැහැ මේ සම්බන්ධ වෙන්නේ නැහැ කියලා හැබැයි ගෑස් මිශ්‍රරකින් මේ දෙක කලවම් කරන්න බෑ මගේ නැතුලේ ඊට පස්සේ ඒ දෙක ෆ්ලෝ එකෙන් ගන්නවා ගෑස් මික්සර් එක රුපියල් ලක්ෂ 1කමාරක දෙනවා ගෑස් මික්සර්. ඒතර ලාභයි ඔයගොල්ලෝ දින ඔක්සිජන් සිලින්ඩර් එක ඔක්සිජන් එකකුයි ආගන් එක අරගෙන මික්ස් කරලා ඒ අවශ්‍ය පර්සන්ටේජ් එක හදලා ඒ ප්‍රමාණ මොකද ෆෝමියුලා ෂීට් වල තියෙන මේක ඔච්චර නවය මික්ස් කරන්න ඕනේ. මික්ස් කරලා හොඳ ලස්සන වෙල්ඩින් පාර මගේ කරගන්න පුළුවන්. ගෑස් මික්සර් තියෙනවා. අපිට එළියෙන් වෙන වෙන බෝතල් අරන් ගිහලා එහෙම සිලින්ඩර් අරන් කරන්න ඕනේ ආගන් බෝතලයක් ගත්තා ඔක්සිජන් එක ගත්තා නැත්නම් CO2 එකක් අරගත්තා ඔක්සිජන් එක අරගත්තා CO2 එකක් ගත්තා ආගන් එක අරගෙන මික්ස් කරලා දුන්නා කෙලින්ම මැෂින් එකට සප්ලයි එක මෙතන මේ මැෂින් එකට මේ මැෂින් එක කොහේ හරි අපිට ඇතුළු පැත්තෙන් දෙන්න පුළුවන් කරන්ට් එක මේ ගෑස් එක දීලා වැඩේ පටන් ගත්තා හරි තව මොනවද ඒ ගැන ප්‍රශ්න තියෙන පොඩ්ඩක් සිලින්ඩර්ස් මොකුත් නැහැ වගේ නේ